මේ අපේ NZXT build එක. ඔයාසාදරයෙන් පිළිගන්නවා තවත් ඉන්ටරෙස්ටිංగ్ build වීඩියෝ එකකට. ඉතින් මේ කරන්න යන්නේ අද NZXT products වලින් build එකක්. ඉතින් සාමාන්‍යයෙන් කම්පියුටර් එකක් හදාදී අපිට විවිධ brand තියෙනවා. මේ අතරින් enthusiast level එකේ තියෙන ටිකක් මිල වැඩි brand එකක් තමයි NZXT කියලා කියන්නේ. ඉතින් සාමාන්‍යයෙන් NZXT brand එකට ආපුවම අපිට casing, coolers ඒ වගේම තවත් ගොඩක් accessories තියෙනවා. ඔයාගේ build එක මේ හැම එකක් එක්කම එකින් එකට combine කරලා ඔයාගේ experience එක තව level එකකින් උඩට අරගෙන යන්න මේ products වලට පුළුවන් වෙනවා. ඉතින් පළවෙනිටම thank you කියලා කියන්න ඕනේ Unity Plus එකේ Gamestreet shop එකට මේ products අපිට දුන්නට මේ NZXT show off build එක හදන්න. ඉතින් මෙතනදී අපි පාවිච්චි කරන දේවල් ගැන කියන්න කලින් NZXT කියලා කියන්නේ මම කලින් කිව්වා වගේ casing, coolers, power supply ඒ වගේම ගොඩක් accessories නිෂ්පාදනය කරනවා. මේ හැම එකක්ම NZXT product ගත්තොත් එයාලගේ underglow accessory එහෙම නැත්නම් monitors වල backglow මේ හැම දෙයක්ම එකිනෙකට ඉතාමත් පහසුවෙන් connect කරලා control කරන්න පුළුවන් software එකක් තියෙනවා NZXT Cam කියලා. ඉතින් මේ හරහා අර ලස්සන aesthetics තව ටිකක් වැඩි කරගන්න ඒ හරහා විශේෂයෙන්ම gaming experience එක තවත් level එකක් උඩට අරගෙන මම කලින් කිව්වා වගේ පුළුවන් වෙනවා. ඉතින් පළවෙනියටම අපි අඳුරගමු අද මෙතන මොනවද තියෙන්නේ කියලා. NZXT box ගොඩක් තියෙනවා. පළවෙනිටම අපිට තියෙන දේ තමයි අපේ NZXT 710i mid tower casing එක. ඉතින් මේ casing එක අපි පාවිච්චි කරනවා අපේ build එකට. ඒ වගේම තමයි මේ casing එකත් එක්ක අපිට NZXT X63 cooler එක, ඒ වගේම NZXT C750 power supply එක තියෙනවා. ඉතින් මේ දේවල් එක්ක අපිට තවත් NZXT gadgets කීපයක් තියෙනවා. තව එකක් තමයි NZXT internal USB hub එක. මේක කොහොමද වැඩ කරන්නේ කියලා අපි build එකේදී බලමු. ඒත් එක්කම අපිට තියෙනවා NZXT underglow accessory එකක්. මේක casing එකේ පහළට අපිට පාවිච්චි කරන්න පුළුවන් underglow accessory එකක් විදිහට. ඒත් එක්කම අපිට තියෙනවා NZXT Hue 2 ambient RGB lighting kit එක. මේක ඔයාලගේ gaming monitor එක පිටිපස්සට fix කරලා casing එකේ යන colors වලටම sync කරලා පාවිච්චි කරන්න පුළුවන් දෙයක්. ඒකත් අපි build එකේදී බලමු. ඒ වගේම තමයි අපිට තියෙනවා NZXT 140mm cooling fan එකක්. අපි බලමු මේකත් casing එක අපිට දාන්න පුළුවන්ද කියලා. ඒත් එක්කම අපිට තියෙනවා NZXT Hue 2 LED strip එකක්. අපි බලමු මොන විදිහටද මේවා connect වෙන්නේ අපිට අත්‍යවශ්‍ය වෙයිද. casing එකෙත් අපිට තියෙනවා LED. ඉතින් මෙතනදී ගොඩක්ම lighting සහ aesthetics පැත්තට තමයි ගොඩක් components තියෙන්නේ. මේ දේවල් එක්ක අපේ build එක වෙන්නේ Ryzen 5 3600 processor එකක් සහ අලුත්ම AMD 570 motherboard එකක්, MSI brand එකේ MSI Gaming Edge Wi-Fi. ඒත් එක්කම අපිට තියෙනවා MSI RTX 2070 Gaming X version එකේ graphic card එකක්. ඉතින් මේ දේවල් එක්ක අපේ RAM එක වෙන්නේ 3000 MHz 16GB stick එකක්. ඒත් එක්කම අපිට මෙතනදී vertical mount වලට vertical mount cable එක තියෙනවා Corsair වලින්. ඉතින් මේ හැම දෙයක්ම පාවිච්චි කරලා අපි බලමු build එක හදන්න. මේක quick build එකක් වෙයි. නමුත් ඊට පස්සේ අපි කතා කරමු මේකේ controlling ඒ වගේම aesthetics, cooling මේ හැම දෙයක් ගැනම.
Right, එහෙනම් අපි අපේ build එක ඉවර කරගෙන තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඇති NZXT casing එක 710i casing එක මොන විදිහට තියෙන කියලා අපිට හැම දෙයක්ම බොහොම මොඩියුලර් විදිහට තියෙන. ඉස්සරහ පැනල් එක ගලවන්න පුළුවන් ලොකු ප්‍රශ්නයක් නැහැ. උඩ පැනල් එක ගලවන්න පුළුවන්. ඒ වගේම මේකේ තියෙන රේඩියේටර් එක මවුන්ට් කරන්න අවශ්‍ය කරන දේවල් ගලවන්න පුළුවන්. ඒත් එක්කම මේ NZXT casing වලට ආපුවම අපිට තියෙන ප්‍රධාන වෙනස්කමක් තමයි අනිත් කේසින් එක බැලුවම ඔයගොල්ලන්ට පේනවා ඇති මොන විදිහටද NZXT කේසින් එකක කේබල් රවුට් කරන්න විශේෂයෙන් මේගොල්ලෝ ඉඩ හදලා තියෙන කියලා. මේ හැම එකක්ම ප්ලාස්ටික් වෙනම පාත්‍රය එකක් හදලා තියෙනවා. අපිට කේබල් ටික මේ විදිහට රවුට් කරන්න. ඉතින් ඊට පස්සේ බොහොම ලේසියෙන් අපිට පුළුවන් වෙනවා මේ විදිහට NZXT කේසින් එක බොහොම හොඳට ෆිනිෂ් එකක් එක්ක ඉතාමත් හොඳට කේබල් මැනේජ්මන්ට් එක කරගන්න. ඒ වගේම තමයි අපි මෙතනදී බැලුවොත් අපිට vertical mount කරන්න පුළුවන් කේසින් එකට. මේක මම හිතන්නේ NZXT ගොඩක් කේසින් වල තියෙන දෙයක්. vertical mount එක ඕගොල්ලන්ට කරගන්න අවශ්‍ය කරන පහසුකම් දීලා තියෙනවා. ඒ වගේම තමයි NZXT කේසින් වලට අපම මේකේ lighting ගැන විශේෂ අවධානයක් යොමු කරලා තියෙනවා. ඉතින් මෙතනදී සාමාන්‍යයෙන් අපේ fans ඉස්සරහ තියෙනවා fans ඒ වගේම radiator එක මම උඩට mount කරන් තියෙන්නේ. ඒකත් බොහොම පහසුවෙන් කරන්න පුළුවන් විදිහට හදලා තියෙනවා. කේසින් එකේ අවශ්‍ය කරන උඩ කොටස සම්පූර්ණයෙන්ම ගලවන්න පුළුවන්. ඉතින් ෆෑන් මවුන්ට් කරගන්නේ හැම දෙයකටම ගොඩක් ලේසි. ඒ වගේම තමයි මේ ෆෑන්ස් ඉස්සරහා තියෙන ෆෑන්ස් තුන RGB නැහැ. පිටිපස්සේ තියෙන ෆෑන්ස් වලත් ලයිටින් නැහැ. මේ ඔක්කොම කන්ට්‍රෝල් යුනිට් එකකට යනවා කේසින් එකේ. ඉතින් ඒ හරහා අපිට එනවා විශේෂයෙන්ම මේකේ තියෙන NZXT කූලර් එකෙත් USB කේබල් එකක් යනවා සිස්ටම් එකට. ඒ වගේම මෙතනින් මේ හැම දෙයක්ම කන්ට්‍රෝල් කරන්න අපිට පුළුවන්. ඉතින් මේ දේවල් එක මම මෙතනදී පාවිච්චි කරලා තියෙනවා NZXT එකේ USB hub එක. ඉතින් සාමාන්‍යයෙන් අපේ motherboard එකක් ගත්තම අපිට තියෙන්නේ USB port සීමිත ප්‍රමාණයක්. ඒ වගේම ඉස්සරහට බොහෝ විට දෙකක් තමයි extend කරලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට අවශ්‍යයි නම් මේ motherboard එකේ තියෙන expandability එක ගන්න මෙතනදී අපිට පුළුවන් වෙනවා මෙන්න මේ NZXT USB hub එක පාවිච්චි කරන්න. මේක බොහොම පහසුවෙන් ඕනම metal surface එකක ඇලවෙන විදිහට තියෙන්නේ. ඉතින් මේ හරහා අපි එක connection එකක් motherboard එකට දුන්නම අපිට පුළුවන් වෙනවා තව connectors තුනක් මෙතනදී internal connectors connect කරන්න. ඒ වගේම external connectors දෙකක් විදිහට. ඉතින් ඒක සමහර විට ඔයගොල්ලන්ට වැදගත් වෙන්න පුළුවන්. ඉතින් මේ කේසින් එකේදී අපි ඒකත් පාවිච්චි කරලා තියෙනවා. ඒ වගේම තමයි මම මෙතනදී පල්ලෙහාට LED strip දෙකක් underglow strip එකක් පාවිච්චි කරා. එක යුනිට් එකක අපිට කෑලි දෙකක් එනවා. ඉතින් ඒකත් අපි මෙතනදී මේ NZXT control එකට තමයි දාලා තියෙන්නේ control වෙන්න. ඉතින් මේ setup එකත් එක්ක ඊළඟට තව එක දෙයක් තියෙනවා. ඒ තමයි NZXT මෙන්න මේ Hue to Ambient RGB lighting kit එක. ඉතින් මේක අපි අපේ MSI gaming monitor එකට fix කරන්න යන්නේ අපේ monitor එක සහ system එක කියන දෙකම gaming කරද්දී එහෙම නැත්නම් අපි වැඩ කරද්දී එකම විදිහට ambient එකේ colors වෙනස් වෙන විදිහට වෙනම experience එකක් වෙයි. අපි ඒකත් setup කරගෙන යමු. අපේ බිල්ඩ් එක හදාගෙන කන්ෆිගර් කරාට පස්සේ පේන විදිහ තමයි මේ. ඉතින් මෙතනදී ප්‍රධානවම NZXT Cam කියන software එක අපි download කරගන්න අවශ්‍යයි. මෙතනින් අපිට පුළුවන් අපේ CPU එක GPU එක මේ හැම දෙයක්ම monitor කරන්න. ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඇති CPU එක ඒ වගේම GPU එක මම ටෙස්ට් එකක් දාලා බැලුවා Blender වලින්. මෙතනදී කොහොමද ඒක වැඩ කරන්නේ ඒක පෙන්වන්නේ කියලා. ඒ වගේම තමයි අපිට play time එක gaming කරනවා නම් විශේෂයෙන්ම lighting යටතේ අපිට පුළුවන් වෙනවා මේ තියෙන LED strips control කරන්න. ඉතින් මේක light තියෙද්දි එච්චරම පේන්නේ නැති වුණාට අපිට විශේෂයෙන්ම පුළුවන් වෙනවා මෙතනදී මේ NZXT Cam software එක හරහා අපිට අවශ්‍ය කරන විදිහට මේ සම්පූර්ණ LED off කරන්න එහෙම නැත්නම් on කරලා අපිට අවශ්‍ය කරන විදිහට ඒවා පාලනය කරන්න පාට සහ ඒ වල ඒ අවශ්‍ය කරන විදිහට pattern එක. මේ ඔයගොල්ලන්ට පේන්නේ අපේ Hue monitor එක පිටිපස්සේ තියෙන Hue strip එකෙන් එන ambient lighting එක සහ සම්පූර්ණ casing එකේ තියෙන lighting අපිට control කරන්න පුළුවන් විදිහක් මෙතනදී අපිට සම්පූර්ණයෙන්ම සුදු එහෙම නැත්නම් off තත්ත්වයේ එහෙමත් නැත්නම් colors විදිහට අපිට මේක පාලනය කරන්න පුළුවන් අපිට අවශ්‍ය විදිහට. ඒ වගේම තමයි ambient mode එක on කිරීම හරහා අපිට පුළුවන් වෙනවා අපේ monitor එකේ පෙන්වන රූපානුව අපේ මොනිටර් එක පිටිපස්සේ අපි හයි කරලා තියෙන Hue
ලයිටින් කිට් එකේ ලයිට්ස් වෙනස් වෙන්න. ඉතින් මෙතනදී ඔයගලන්ට බලා ගන්න පුළුවන් මොනිටර් එකේ පෙන්නන කන්ටෙන්ට් එක අනුව රූපරාමු අනුව මොන විදිහටද මේ හියු ලයිටින් කිට් එකේ පාට වෙනස් වෙන්නේ කියලා. මේක සම්පූර්ණ පාට විතරක් නෙවෙයි මොනිටර් එකේ එක කොටස් වල පෙන්නන පාට අනුව මේ ලයිටින් වෙනස් වෙනවා. ඒ වගේම තමයි ගේම් එකකදීත් මේ ඇම්බියන්ට් ලයිටිං ඉතාමත් හොඳින් වැඩ කරනවා. මතක තියාගන්න මේක ලයිට් ගොඩක් තියෙන වෙලාවට හරියටම විසිබල් නැහැ. අපි Apex Legends ගේම් එකේ මේ දේවල් ලෝඩ් වෙද්දී ඔයගලන්ට බලා ගන්න පුළුවන් මොන විදිහටද ඒ ස්ක්‍රීන් එකේ සිද්ධ වෙන පාට වෙනස්කම් අනුව මේ ඇම්බියන්ට් ලයිටිං එකෙන් වෙනම මූඩ් එකක් සකස් කරලා දෙන්නේ කොහොමද කියලා. ඉතින් මෙන්න මේ විදිහ වෙනස්ම අත්දැකීමක් ගන්න NZXT components පාවිච්චි කරලා කරන build එකකින් ඕගොල්ලන්ට පුළුවන් වෙනවා. ඉතින් NZXT build එකේ තවත් game plays ඒ වගේම ඒ අනුව කොහොමද මේ දේවල් වෙනස් වෙන්නේ කියන එක ගැන අපි වෙනම වීඩියෝ එකකින් කතා කරමු. එහෙමනම් subscribe කරලා නැත්නම් channel එකට subscribe කරන්න. හම්බෙමු තවත් වීඩියෝ එකකින්.